මේගොල්ලෝම හේම් පිට කියලා කියන්නේ මැටි තියෙන හරියට. එහෙන් තමයි ගේන්නේ. මේකට කිරිමැටි තමයි හරියන්නේ. ඒක ඉතින් මෙහෙමයි ගුරුලේත්තු වලට ගන්නකොට කිරිමැටි ගන්න විදිහක් තියෙනවා. වළං ඇවිල්ලා ලිපේ තියලා රත් කරලා උයන්ඩ ගන්න ඒවනේ. ඒතර ගෑස් වලට දර ලිපේ තියන්න කියලා ඒවා මැටි වෙනම හදනවා. පස් වර්ග කලවම් කරලා වැලි වර්ග දාලා ඒ පදම වෙනයි. ගුරුලේත්තු වලට විසිතුරු අයිටම් වලට වෙනයි. එහෙම තමයි ගන්නේ. වළං වර්ග හදනවා. ඕඩර් ආවොත් ඕම එකක් ඔය හොටෙල් වලට බුෆේ සෙට් වගේ ඒවා හදනවා. තව ඉතින් මේ මැටි ගුරුලේත්තු වර්ග, වතුර බෝතල්, ලිප් වර්ග මේ විසිතුරු අයිටම් ඔක්කොම ඉතින් හදනවා. දැන් මේ තියෙන්නේ මේ අපි කියන කිරිමැටි හංවැල්ලේ මුළුමේ. මේවා ගෙනල්ලා ඊට පස්සේ මේවට දානවා පස් ටිකක් තියෙනවා. ඊට කිරිමැටි තට්ටුවයි, පස් තට්ටුවයි, ඒවා වැලි ගතිය පොඩ්ඩක් අඩුයි වගේ නම් පදමට වැලි ටිකකුත් දානවා. දාලා ඔයගේ තට්ටුව හදලි වෙරලා තමයි මේ මැෂින් එකට දාන්නේ මේකෙන් කප කප. සවලෙන් කප කප මේකට දානවා. දාලා මෙතනින් තමයි පදන් වෙලා එළියට එන්නේ. ඊට පස්සේ ඒක පදන් කරලි වෙලා තමයි වැඩ කරන්නට දෙන්නේ. අතන වැඩ කරලා ඒගොල්ලන් බඩු හදනවා ඒව ගන්නට. ඒ මොනවාරි පදමේ මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා ඒගොල්ලෝ අපිට කියනවා. ඒවම අපි ආයෙත් පොඩ්ඩක් ඒක මොනවාරි වල වෙනස් කරනවා. තියෙන්නේ මේ මැටි පහන් පොඩි එක. මේවා යන්නේ මේ ඇත්තටම කෝවිල් වලට එළඟ තෙල් දාලා තමයි මේවල පත්තු කරන්නේ. එතකොට මේ පොඩි පහන ගන්න ඒකට. ඊට පස්සේ ආයෙ තියෙන මෙන්න පාත්තර මේ වගේ. මේවා අර මේ කිරියාහාර තියන්න ගන්න පාත්තර. ඕකෙම තියෙනවා මල් පැල වලට ගන්න එක. මේවා මේ පොඩි මුට්ටි ආරක්ෂා මුට්ටි. මෙතන පහන හැදෙන්නේ මේකෙන් අර තියෙන අපි අර මේ ගේන මැටි අර පදම් කරලා මෙතෙන් දාපුවා. වැඩ නිමා වුණාට පස්සේ අපි මේවා අවුවට දාලා වේලනවා. වේලුවාම තමයි මෙහෙම වෙන්නේ. මේ සුදු පාට වෙනවා. අනිවාර්යයෙන්ම මෙහෙම වේලන්න ඕනේ. නැත්නම් අපිට ලොකු හානියක් සිද්ධ වෙනවා. මේ විදිහට වේලලා ඊට පස්සේ මේ අහුරන ක්‍රමයක් තියෙනවා පෝරණුවේදී. පෝරණුවේ අර උළු කැට ප්‍රමාණයක් තියෙන ඒ උළු කැටේ සම්බරව මෙහෙම එකම ගානට අහුරන්න ඕනේ. පෝරණයක් මේ අපි අහුරනවා නම් දවස් 5ක් විතර යනවා. ඊටසේ පෝරණේ පුච්චන්න දවස් 3ක් විතර යනවා. සෑහෙන වෙහසක් දරනවා මේ රස් රැකියාව කරන්නේ. ඒ වගේම වැස්සෙන් අපිට හානි සිද්ධ වෙනවා. වැස්සට තෙමුණාම ආයි ගන්නත් බෑ. දැන් මේ හදන මට්ටමනේ. ඕක මේ තෙත ගතිය වැඩි. දැන් මේ ඊයේ හදපුවා. මේ අල්ලන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මේක තව හෙට අඩි දවස් දෙකක් විතර යද්දි මේ ගානට එනවා. ඊට පස්සේ මෙන්න මේ ගානට ආවම තමයි පෝරණුවට දාන්නේ මේ මට්ටමට එන්න ඕනේ පෝරණුවට දාන්න. නැත්තම් පුච්චන්න බෑ කැඩෙනවා. දැන් අතනාර අපි අර බැලුවේ අන්තිමටම අර සුදු වෙන්න වේලිච්ච ඒව තමයි මේකට ලෝඩ් කරලා තියෙන්නේ. මේක ඇතුලේ දැන් ඒ බඩු තියෙන්නේ. ඕක තමයි පුච්චන්නේ. දැන් මේක ඊයේ තමයි අපි ලෝඩ් කරලා ඉවරුනේ. ඊයේ ලීකුඩු දාලා රත් වෙන්න තිබ්බා. අද තමයි දර දාලා පුච්චන්නේ. මේක කොහොමත් පැය 8ක් වගේ යනකොට පිච්චිලා ඉවර වෙනවා. රත් වුණා කියලා කියන්නේ දැන් මෙහෙම අපි පොඩ්ඩක් මෙන්න මේ හරිය තාම මේ රත් වෙලා නැහැ. මේ හරිය අල්ලන්න බෑ. අපි ඒ ක්‍රමානුකූලව තමයි දැන් මෙතනින් තමයි දර දාන්නේ. මෙහෙම දැන් මෙතනින් එනකොට රතු පාටක් වගේ පාටක් පේන්න පටන් ගන්නවා තව ටිකකින්. පිච්චිලා ඉවරනකොට. එහෙම ටික තමයි පිච්චි අරහෙටම යන්නේ. ඔව් පැය 8 ඒක ඉක්ට වෙනකොට නම් ටිකක් අඟුරු විතරයි තියෙන්නේ. අපිට පේනවනේ මේකෙන්. අපිට මේ පේනවා මේක රතු පාට විදිහට මෙහෙම මේ පිච්චිලා කියලා. ඒ වෙනකොට අපි දර අඩු වැඩි කරගන්න එක අපි එම් බල තමයි කරන්නේ. නැත්තම් පිච්චිලා වැඩි වුණොත් යට තියෙන බඩු ඔක්කොම කර වෙනවා ඇද වෙනවා. බාන්නේ දැන් මෙතන මේ උඩ තහඩු දාලා තියෙන්නේ ඒවා ඔක්කොම අයින් කරනවා. අයින් කරලා මුලින් ඉඳන් බාගෙන යනවා. රස්නේ අඩු වෙනවා. දැන් අපි 10 විතරදී මේක පිච්චිලා ඉවරයි. උදේ 8 වෙනකොට පටන් ගන්නවා මේක බාන්න. ඒතකොට රස්නේ ගිහිල්ලා තියෙන්නේ. ටිකක් රස්නයක් තියෙනවා. මෙහෙන් දැන් පටන් ගන්නෙ. අර හෙටේ තමයි යන්නේ මේක. ඒතකොට ගානට හරියනවා. ආදනේම පුරුදු වෙනවා නම් කවුරු හරි ආස කෙනෙක් ඉන්නවා නම් අපි කැමතියි මේ පුරුදු වෙනවා නම් මේ තරුණ කට්ටිය බාල පරම්පරාව ඉන්නවා නම් ඇත්තටම මේ අපි කැමතියි පුරුදු වෙනවා නම් නොමිලේ පුරුදු වෙන්න අපි මෙහෙන් chance එකක් දෙනවා.